enjoy flowers and you like flowers, Yes. that's a good thing. Yes. Yes. $50. කුකුර. දැන් ඒ වර මේ වෙලා තියෙන අවුවටනේ. Ce să-ți dau? Calău! Calău! Calău. Care calău? Ah. De acolo. Yeah. Ah, care? This Se e calău. color. Care calău? Calău, Yes. care? Le. Na. So. Asta, Ask. 3 jumate. 3. 3 jumate. 3. 3 jumate. Mai pune jumate. Yeah. Mai pune. Asta. Mai. Asta frumos ca tine. Tine. Ca tine. Yeah. Da, ia. Okay. Vrei? Adă bani. Okay. Adă soldi. Adă soldi. No. Unde soldi? This. Soldi? Yeah. Nu, adă soldi. Soldi. Soldi, soldi. Hai, soldi, soldi. Soldi, soldi. Hai, soldi. Hai, calău. Color. Calău, Yeah. soldi. Yeah. Calău. Yeah. Soldi. Soldi. Soldi, calău. Yeah. මේවලා. ෂා. ලස්සන මල් වත්තා. අර අර පැත්තේ යන ලස්සන පොකුරු තියෙන බයි කලර්. ඈ? බයි කලර් රෝස් තියෙන. කොහෙද? අර පැත්තේ. අර තියෙන. පොඩ්ඩින් කරුවද? මොනවද මේ ලැන්ටර්න් එක තමයි ඇතුලේ ඔව් නේ. ඉස්සරහට තියෙන්නේ. ආ ඔව් මේ ගලවල හයි කරන්න. මේක ලේ 12යි. ලේ 12ක්. අරක ලේ 15යි. මේක ලේ 20යි. ලේ 20. ඈ? උපිරිම රෝසරියක් තියෙනවා නේද? ලැවෙන්ඩර් මීමැස්සු තිබ්බ. ආ. Perfume හදනවද නේ? ලැවෙන්ඩර් නේ? ලැවෙන්ඩර්. ලැවෙන්ඩන්. උදා ඒ තුනේ නෝ. එහෙමද? එයා චොක්ලට් සුවඳක් වගේ එන්නේ නේ. ලස්සනයි. කුමාරිකා? ආ කුමාරිකා. කුමාරිකා. මොකද? hello. Hello, yeah. Gladiola. Yeah. Gladiola. අර තුනේ බයි කලර් ටිකක් තියෙනවා. Ah. එදා තිබ්බ අද තියෙනවා. ini. Itu bikin balau, kok bira kata orang. රෝසන රෝස නේද? ෂා. ඈ? මේවා නිකන් මේ අර ආටිෆිෂල් ඒවා වගේ. මේ කොරමෙනියක් තියෙන්නේ. ඈ? නේ? අදලා කියලා තියෙනවා. ආ. ඒවනම් ප්ලාස්ටික්. Deci pahorul argea. Ciao. Dar ce faci? Pune la video. Ce faci? රෝස මේවා නම් මේ ප්ලාස්ටික් වලින් හදලා වගේ.
අර රෙදි රෝස තියෙන නෑ ඒක තමයි. ඒ වගේ. ෂා. Păi zi de naștere nu, drăguță. කුරුමිනියක් තියෙනවා. ඕ මයි. දැන් වහලා තියෙන කුරුමිනිය. අදලා මේ කලර් එක බලන්න මේක හදලා නෑ උඩින් වයි වෙන්න උඩින් මේවා දාලා අර මේ ඉරිසෙන කුඩු ජාති. මේක තියෙන්නේ ඔව්. ෆ්‍රෙෂ් මල් විකුණන්නේ. එතන ෆ්‍රෙෂ් මල් විකුණන. පාට් එක නන්නේ ෂා. මේ බලන්න. ඒකනේ. ෆ්‍රෙෂ්. How much rose? Yes. 10 lei. One. 10 lei one. All one. 1 to 3 it's 35 lei. 35. Or Bunch. of 5 is 50. 50. 10 lei. එකක් මේ එකක් ලේ 10යිලු. ලේ 10ක් කියන්නේ රුපියල් 700ක් වෙනවා එක මලක්. නේ? ඔව් 690 700. Okay, 35. 35. Oh. 50. Yes. Ah, right. 35. This, how much? 100. And this is 100. 100. What's the name of this? Lilium. Nelu? Huh? Lilium. Lilium. This? The same. Same. Ah, right, right. Yeah, yeah. sunflower එකක් තියෙනවා. දැක්කද? ඈ? හම්බුත් තියෙනවා තමයි මේ. හම්බු. මේ ශ්‍රී ලංකාවෙන් ගෙන ආපලු. Sri Lankan company. Mi palette තියෙනවා. Name? What's the name? This name? Bamboo. Bambus. Ah, Sri Lankan is hambu. Kambu. ඇයි බං වැවුලද? ඇයි මේවද? හම්බු ගම් එකේ නෙවෙයි. ආ. රතිවම් බලන්න Wow. ඒකනේ. පොට් එක How much? Lei. 5 lei. chill 5 lei. chill Chill. Chill. හත්යිද කොහෙද කියන්නේ පහට දෙන්න කියලා කියනවා. චින්ච්ලේ. අටවල අම්බානක තියෙන ඔබ ඒ කපුරුද ඔය? කපුරු අලු මේකෙන් බලන්න ඒකනේ. මා ලස්සන. ඒ රතු එක ආ. ෂා. රතු පාට. මාරලා Excuse me. මම මොකක්ද දන්නේ අහන්නේ. ආච්චික ගන්න දුප්පත්. කොයි අය? යත් එක කතා කරා ආ ආච්චි කතා කරා. Excuse me. Excuse me. What price? 3 lei. Name? නේ? Dahlia. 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 Ah, right. Dahlia. අපි අර Dahlia. ඩාලියා කියන්නේ නෑ අපි අර Dahlia වලට තමයි ඒගොල්ලෝ Dahlia කියන්නේ. මේ තියෙන ටියුලිප් ඔය ටියුලිප් මෙතන නෑ රතු එහෙම නෑ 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 ඔව් සුදු විතර. පහ තියෙනවා ටියුලිප්. ආ මේ මල් මචං ටියුලිප් මල්. ටියුලිප් නම් මේ සෑහෙන තියෙනවා මිදුල් වල ටියුලිප් නෝ? ටියුලිප්. Yeah, tulip. How much? Those are 5 lei each. Ah, 5 lakhs. Yeah. Would you like to buy or Yeah. for the prices? I'm the boss here. අපිට දෙන්න Nice.
පිට දෙන්න නෙවෙයි. But I am happy that you enjoy flowers and you like flowers. Yes. That's a good thing. Right? Yes, yes. Have a nice day. මේ මල් පැල නේ පැල ඒ 25යි 25යි 15යි 15යි 7යි කොහෙද? දාස්පතිය එහෙම තියෙනවා. ලස්සන මචං බයි කලර්. එහෙම. දාස්පතියක් තියෙනවා. දාස්පතිය මෙතන ගොඩක්. ඈ? අර වතුර අඩු වෙනකොට බලන්න මම ඈ? අර වතුර අඩු වෙලා මවලා ඉන්න මම හෝස් එක පෑගිලා ශ්‍රී ලංකන් දාස්පති. ඔව් නේද? දාස්පතිය.